ආනන්දපෙරේරා ජෙමොලොජි ටීචර් කියන channel එකේ 112 වෙනි පාඩමට අපි දැන් අවතීර්ණ වෙන්නයි හදන්නේ. 112. L කියන්නේ lesson space 112 මෙන්න මේක තමයි search කරන්න නම් අංකය. මේකෙදි අපි ඉගෙන ගන්නවා ස්පිනල් වල කිරින්චි වල තියෙන natural කිරින්චි වල තියෙන inclusions මේ පස්වෙනි කොටස. එතකොට මේ තියෙන වෙනස්කම් ඉතාම පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න පුළුවන්. මේක ගොඩක් වැදගත් වෙයි. එතකොට සියලුම පාඩම් අංක පිළිවෙලට ෆලෝ කිරීමට වග බලා ගන්න. අතරින් පතර නම් බලලා වැඩක් නැහැ. අංක පිළිවෙලටම යන්න සටහනක් ලියා ගනිමින්. තවම subscribe නොකර නේද බලන්නේ. ඔයගලන්ට හිතෙනවා නම් දැන් මේක subscribe කළා නම් හොඳයි කියලා එකපාරයි ජීවිතේටම subscribe button එක click කරන්න තියෙනවා. like එකක් දාලා share එකක් දාලා comment එකක් දාගෙන ඉස්සරහට යන්න. මේ තියෙන්නේ 112 වෙනි පාඩමේ ඉදිරියට අපි ඉගෙන ගන්න කොටස් වල ඩොලොමයිට් කියන khනිජයේ ස්පටික දෙකක් තියෙනවා මේ ස්පිනල් ගල ඇතුලේ. ඉතාමත් කුඩා මෙන්න මේ ස්පටික දෙක ඩොලොමයිට් ස්පටික දෙක මේ කිරින්චි බොඩි එක ඇතුලේ තියෙනවා. ඔබ ස්පිනල් නැත්තම් කිරින්චි අන්තර්ගතයන් හඳුනන්නේ නැහැ. ඒක දන්නවා මම. ඒ නිසා මේක බලලා මතක තබා ගන්න. එහෙනම් අපි යමු ඉදිරියට. මේ තියෙන්නේ මොකක්ද කියලා බලමු. මෙතන තියෙනවා හොඳට බලන්න මේ කට් ඇන්ඩ් පොලිෂ් කරපු කිරින්චියක් ඇතුලේ ටැන්සානියා වලින් ලැබිච්ච කිරින්චියක්. මේ කිරින්චිය ඇතුලේ තියෙනවා ස්පටිකයක්. මේ ෆ්ලෝරපටයිට් නම ෆ්ලෝරපටයිට්. මේ තියෙන නම ෆ්ලෝරෝඇපටයිට් කියන නම තමයි මේ. ඔයගලට මතක ඇති ඇපටයිට් කියන ඛනිජය ඇපටයිට් කියන ඛනිජයට ෆ්ලුවරෝ කියන වචනය ඇවිල්ලා තනි වචනයට ආවම ෆ්ලෝරෝඇපටයිට්. ඒක අපිට ෆ්ලෝරෝඇපටයිට් නැත්නම් ෆ්ලෝරපටයිට් කියලා නම ලියන්න පුළුවන් සිංහලෙන්. එතකොට මේ රාමන් ටෙස්ට් එකෙන් තමයි මෙයාව හඳුනාගෙන තින්නේ මේ ෆ්ලෝරපටයිට් කියලා. ඒක වරල් වගේ මේ බලන්න මාළු වරල් වගේ පේනව නේද? එතකොට මෙන්න මේ විදිය ස්පටිකයක් දැක්කොත් මේ කිරින්චි වලට ආවේනික ස්පටිකයක් මේ ටැන්සානියා වල කිරින්චියක් මේක අරන් තියෙන ලයිටිංగ్ කන්ඩිෂන්ස් අර 48 වෙනි පාඩමේ ඉගෙනගත්ත ලයිටිංగ్ කන්ඩිෂන්ස් හතෙන් තුනක්ම යොදලා මෙතනට ඩාර්ක් ෆීල්ඩ් එකයි බ්ලූ ෆිල්ටර් එකකුත් දාලා ඩිෆියුස් ෆයිබර් ඔප්ටික් කියන කන්ඩිෂන්ස් තුනම යටතේ තමයි මේක අරගෙන තියෙන්නේ. එහෙනම් ඊටම පහසුවෙන් මතක තියාගන්න. මේ තියෙන්නේ ෆ්ලෝරපටයිට් ස්පටිකයක්. මාළු වරල් වගේ ලුක් එකක් තියෙනවා මේ. ඊළඟට අපි යන් මෙතනට මේ මොගොක් වල මියන්මාර් වල මොගොක් වල කිරින්චියක් මේ ස්පිනල් එකේ මතු පිටින් පේනවා මෙම ස්පටික සමූහයක්. මේ බලන්න මේ ස්පටික සමූහය මේ ස්පටික සමූහය පේනවා. මයික්‍රෝරාමන් ටෙස්ට් එකෙන්දී මේවා ෆ්ලෝරෝපගෝපයිට් අර අපි ඉස්සෙල්ලා කතා කරපු වචනේම ෆ්ලෝගෝපයිට් එකේ ෆ්ලෝරෝපගෝපයිට් කියන මයිකා විශේෂයක් මේ මයිකාවක්. ඒ මයිකා ස්පිනල් වලට එන්නේ මේ විදිහට ෆ්ලෝගෝපයිට් කියන. මතක ඇති සැෆයර්ස් වලට ආව ෆ්ලෝගෝපයිට් මයිකා. හැබැයි දැන් ස්පිනල් වලට ඇවිල්ලා තියෙන්නේ ෆ්ලෝගෝපයිට් කියන මයිකා. අරව නෙවෙයි. එතකොට මේක මොගොක් නැත්නම් මියන්මාර් වල ස්පිනල් එකක් ඩාර්ක් ෆීල්ඩ් ඉලුමිනේෂන් කියන ආලෝක තත්ත්වයේ යටතේ තමයි මේ පින්තූරේ අරගෙන තියෙන්නේ. එහෙනම් අපි යන් ඉදිරියට මේකෙදී අපිට හම්බ වෙන්නේ මොකද්ද බලන්න. එතකොට මේකේ තියෙනවා මේ ඉන්ක්ලූෂන්ස් දිහා බලන්න මේ අමුතු ඉන්ක්ලූෂන්ස් පැටර්න් එකක් තියෙනවා. එතකොට මේ කොහෙද මේ ගල? වියට්නාමේ කියන ගලක් මේ රෝස පාට ස්පිනල් එකක්. මේකේ මේ තියෙන ඉන්ක්ලූෂන්ස් බොහොම සිත් ගන්නාසුළුයි. එතකොට එයින් දෙකක දකුණු පසෙන් මෙම දණ්ඩක් වැනි ස්පටිකයක් ඇතුළත් වන අතර මයික්‍රෝරාමන් ටෙස්ට් එකෙන් මේ දණ්ඩ
මොකක්ද කියලා හොයාගෙන තිනවා පාගසයිට් කියන කණිජය. ඒකේ වම් පැසින් තිනවා ඩොලොමයිට් ස්පටිකයක්. මේ බලන්න ඩොලොමයිට් ස්පටිකය. මේ තැන්පත් වේ ස්පිනල් තුල ෆර්ගසයිට් වාර්තා වූ පළමු අවස්ථාව මේකයි. එහෙනම් මේ පාගසයිට් නැත්නම් පර්ගසයිට් කියන කණිජය කිරින්චක් ඇතුලේ හම්බෙච්ච පළමුවෙනි අවස්ථාව තමයි මේක. මෙතන ඩාර්ක් ෆීල්ඩ් ඉල්ිමිනේෂන් කියන ලයිටින් කන්ඩිෂන් එක යටතේ වියට්නාමයෙන් ලැබුණු ස්පිනල් එකක්, පින්ක් ස්පිනල් එකක් තමයි මේ බලලා තියෙන්නේ. බලන්න කොච්චර වෙනස්ද කියලා. සෆයර් කොරන්ඩම් ෆැමිලි එකේ ඉන්ක්ලූෂන්ස් වලට වඩා ගොඩක් වෙනස්. මේ ඔක්කොම solid inclusions. ඒ කියන්නේ මේ inclusions ඝන අවස්ථාවේ පවතින inclusions. ද්‍රව සහ වායු inclusions නෙවෙයි. solid inclusions කියන්නේ ඝන අවස්ථාවේ පවතින inclusions. අපි දැන් යනවා ඊළඟ එකට. මෙතනදී lighting condition එක dark field එකයි ආනත fiber optic එකයි දෙකම තියෙනවා. ඒ දෙකම පාවිච්චි කළාම මේ පේන දේවල් ටික හොඳට ස්ටඩි කරන්න අඳුන ගන්න බලමු. මොනවාද මේ තියෙන්නේ? මේකත් වියට්නාමයේ ගලක්, රෝස පාට ස්පිනල් එකක්. විනිවිද පේන මේ තියෙන ඉන්ක්ලූෂන්ස් එහා මෙහා පේනවා. මේ ට්‍රාන්ස්පරන්ට්. විනිවිද පේනවා. ඒ වගේම ඩබල් රිෆ්ලෙක්ටිව් ද්විවර්තන ස්පටික ඇතුළත් කිරීම වගේක් තමයි මේ පේන්නේ. මේ ස්පටික ඩබල් රිෆ්ලෙක්ටිව්. එතකොට ඩබල් රිෆ්ලෙක්ටිව් ඒ කියන්නේ වාක්කුවක් තියෙන ස්පටික. එහෙනම් මේක මයික්‍රෝ රාමන් එකෙන් ටෙස්ට් කරලා ගාම ෆ්ලෝගෝපයිට් කියලා හඳුනාගෙන තියෙනවා. ෆ්ලෝගෝපයිට් මයිකා මෙන්න සෆයර්ස් වල තියෙන ෆ්ලෝගෝපයිට් මයිකා හම්බෙච්ච අවස්ථාව ස්පිනල් එක ඇතුළේ. මේකේ ෆ්ලෝගෝපයිට් කියන සෆයර්ස් ඇතුළේ තියෙන මයිකා විශේෂය ස්කිරින්චි ඇතුළේ හම්බෙච්ච පළවෙනි අවස්ථාව තමයි මේ තියෙන්නේ. අන්න ඒක විශේෂය. මීට කලින් එකේදී අපි කිව්වා ෆ්ලෝගෝපයිට් හම්බෙච්ච අවස්ථාව මෙන්න මෙතනදී ඒක ෆ්ලෝරෝෆ්ලෝගෝපයිට් කියලා. මෙතන හම්බුනේ ෆ්ලෝරෝෆ්ලෝගෝපයිට්. මෙතන හම්බෙලා තින්නේ ෆ්ලෝගෝපයිට්. අපි ඊළඟ එකට මෙතනදිත් හම්බෙලා තින්නේ මේ මියන්මාරේ එහෙම නැත්නම් බර්මා වල මොගොක් වල සහ නැම්මියා වල නැචරල් ස්පිනල් එකක් මේ අරන් තින්නේ. ඒකේ ලයිටින් කන්ඩිෂන් එක ඩාර්ක් ෆීල්ඩ් අඳුරු ක්ෂේත්‍ර සහ ඩිෆියුස් ෆයිබර් ඔප්ටික් විසරණය වූ ෆයිබර් ඔප්ටික් ආලෝකය කියන කන්ඩිෂන් දෙකම පාවිච්චි කළාම මෙන්න මේ ඛනිජය ඇතුලේ මේ ස්පිනල් ඇතුලේ තිබුණ ඛනිජ ස්පටික දෙකක් ඒක ඩොලොමයිට් කියලා හඳුනාගෙන තියෙනවා. එහෙනම් මේ ඩොලොමයිට් ස්පටික දෙකක් තමයි ස්පිනල් ඇතුලේ ඉන්ක්ලූෂන් එකක් හැටියට මේ පේන්නේ. තවමත් subscribe කරලා නැතිනම් please subscribe and like එකක් share එකක් සහ comment එකක් දාගෙනම ඉදිරියට යමු. අපි යන් ඊළඟට. මෙතනට ආවම මෙතන තියෙන lighting condition එක තමයි dark field අඳුරු ක්ෂේත්‍ර blue filter එකකුත් දාලා නිල් පාට filter එකකුත් දාලා විසරණය වූ fiber optic ආලෝකයයි කියන ආලෝක ක්ෂේත්‍ර තුනක් lighting condition තුනක් පාවිච්චි කළා මේ blue spinel එකේ හොඳින් හැඩ ගැහිලා තියෙන මේ බලන්න ස්පටික දෙකක් පේනවා. මේ ෆෝස්ටරයිට් කියන ස්පටික. එතකොට මේ බේස් එකේ තියෙන ස්පිනල් එකේ ස්පිනල් ගල ඇතුලේ ෆෝස්ටරයිට් ස්පටිකයක නිවාණක් හැදිලා තිනවා. ඒක ෆෝස්ටරයිට් කියලා හඳුනගෙන තියෙන්නේ. ෆෝස්ටරයිට් ඛනිජය කියලා හඳුනගෙන තියෙන්නේ මයික්‍රෝ රාමන් ටෙස්ට් එකේ. අපි ඊළඟට මේ ලංකාවේ ගල ලංකාවේ ස්පිනල් එක බ්ලූ ස්පිනල්. මෙතනට ගියාම මේ තින්නේ මේක නෙවෙයි මෙන්න මේක දිහා බලන්න මේක මේ රවුම් කරලා නෙවෙයි පීටි හැටි කුඩා සුදු මැග්නසයිට් ස්පටිකය මැග්නසයිට් කියන කණිජය ශුද්‍ර රාමන් මයික්‍රෝ රාමන් සමග ටෙස්ට් කරලා තහවුරු කරලා තියෙනවා මේක මැග්නසයිට් බව. ඒක වටේ අසාමාන්‍ය කවයක් වෙන්නවා මේ බලන්න. මැග්නසයිට් වටා ඇති මෙම කවය තවම තීරණය කරගන්න බැහැ මොකක්ද කියලා. මේ ස්වභාවික භාවය සහ අපිට තීරණය කරගන්න බැරි දෙයක් තමයි තවම මේ තියෙන්නේ. තවම හොයාගෙන නැහැ. ඇයි මේ වටේ තියෙන අසාමාන්‍ය කවය කුමක්ද කියන එක.
ඒක හැදුනේ කොහොමද කියලා. ඒතර මේ ස්පටිකය මැග්නසයිට් කියලා තහවුරු කරගෙන තියෙනවා. ඊළඟ එකට ගියාම ඒකේ ලයිටින් කන්ඩිෂන් එක ඩාර්ක් ෆීල්ඩ් සහ බ්ලූ ෆිල්ටර් එකක් දාලා මේ දෙක යටතේ ගත්තාම මේ මැඩගස්කර් ස්පිනල් එකේ තියෙන தත්ත්වය තමයි මේ තියෙන්නේ මේ ගල ඇතුලේ මෙන්න බලන්න මෙතන තියෙනවා මේ තියෙන ඉන්ක්ලූෂන්ස් ඉහළ පටියේ කෙළවරේ ඉහ පටියේ කෙළවරේ එක් කුඩා මුහුණක් කරහා බැලුවාම මෙම නිල් පැහැති ස්පිනල් එක තුල කුඩා මේ තින්නේ ඩයොක්සයිඩ් ස්පටිකයක්. මේ ඩයොක්සයිඩ් ස්පටික. ඩයොක්සයිඩ් කියන්නේ කණිජයක් දන්නවා ගලක් තියෙනවා නේම. ඒ පුංචි අතිශුද්ධ ඩයොක්සයිඩ් එකක් බව ශුද්ධ රාමන් ටෙස්ට් එකෙන් පරීක්ෂණයෙන් කළා ඉවරයි දැනගෙන තියෙනවා. එහෙනම් මේ තියෙන්නේ ස්පිනල් එකේ තියෙන ඉන්ක්ලූෂන් එකක්. ඊළඟට ගියාම එතන තියෙන ඉන්ක්ලූෂන්ස් දෙක බලමු. මෙතන තියෙනවා ලයිටින් කන්ඩිෂන් එක ඩාර්ක් ෆීල්ඩ් විතරක් නෙවෙයි ඔබ්ලික් ෆයිබර් ඔප්ටික්. ඒ කියන්නේ ආනත ෆයිබර් ඔප්ටික් ආලෝකය සහ අඳුරු ක්ෂේත්‍ර කියන දෙකම පාවිච්චි කළාම ලැබිච්ච තත්ත්වය මෙන්න පේනවා. මේ බලන්න හොඳට මේකේ තියෙන ඉන්ක්ලූෂන්ස්. මෙතන තියෙනවා ලොකු ස්පටිකයක්. මේ කොබෝල්ට් බ්ලූ ස්පිනල් එකක්. ඒකේ තියෙන මෙන්න මේ කුඩා ස්පටිකයක් කුමක්ද කියලා ටෙස්ට් කරලා බැලුවාම මේක කැල්සයිට් ස්පටිකයක් කියලා හඳුනාගෙන තියෙනවා. එහෙනම් මේක කැල්සයිට් ස්පටිකයක්. ඊළඟට අපි යනවා ඊළඟ එකට. මෙතන තියෙනවා රෙඩ් ස්පිනල් එකක පුංචි බැල්මට ඔයගලන්ට පේනවා මේක ඇඟිලි සලකුණක් බව. මේ ඇඟිලි සලකුණ රෙඩ් ස්පිනල් එකේ තියෙන ඇඟිලි සලකුණ මේ ඇඟිලි සලකුණ සාමාන්‍ය සෆයර් වල ඇඟිලි සලකුණට වඩා පොඩි වෙනසක් දක්වන බව හඳුනා ගන්න. සෆයර් පාඩමට ගිහිල්ලා හොයාගන්න ඇඟිලි සලකුණක් බලන්න. මේක නැචරල් ස්පිනල් එකක් ටැන්සානියාවල ඒ කියන්නේ මහෙන්ගි වල මහෙන්ගි ස්පිනල් එකක ලයිටින් කන්ඩිෂන් එක ෆයිබර් ඔප්ටික් ඔබ්ලික් ආනත ෆයිබර් ඔප්ටික් විතරයි. එතකොට මේකේ තියෙන මේ ඇඟිලි සලකුණ ඇතුලේ තියෙනවා කුඩා අෂ්ටක හැඩැති රින ස්පටික. මේ ඇඟිලි සලකුණේ තියෙන රින ස්පටික රින ලකුණ වගේ නෙවෙයි අෂ්ටක පැති 8 හැඩයක් තියෙනවා. එතන මේ පැති 8ක හැඩයකින් යුක්ත රින ස්පටික දැක්කොත් ඒ තියෙන්නේ ස්පිනල් වල. මීට කලින් ස්පිනල් පාඩම් මේ සමූහයේ මුලදී අපි මේක දැක්කා. එහෙනම් ඒකත් හොඳට මතක තබාගෙන ඉදිරියට යන්න. මේ තියෙන්නේ ලංකාවෙන් හම්බෙච්ච ස්පිනල් එකක කොබෝල්ට් බ්ලූ ස්පිනල් එකක තවමත් අඳුනගන්න බැරි වෙච්ච නොදන්නා සංයුතියක් තියෙනවා. මේ සංයුතිය ඇතුලේ මේ තියෙන ඉන්ක්ලූෂන් පැටර්න් එක ඇතුලේ පේනවා නිකන් ගුවන් යානා බහු ගුවන් යානා වගේ පේනවා. ඒක මත දේදුණු පැහැයක් දෙනවා. මේ ඉරිඩිසන්ස් එකක් දෙනවා. මේ බලන්න. මේ මෙහි ඉඳලා මෙහාටම දෙන්නේ. ඉරිඩිසන්ස් එකක් දෙනවා. මේක ඩිෆියුස් ඔබ්ලික් ෆයිබර් ඔප්ටික් එකක්. ආනත ෆයිබර් ඔප්ටික් දාලා බැලුවාම මේ කොබෝල්ට් ස්පිනල් එකේ මෙන්න මේ බහු ගුවන් යානා ෂේප් එක තාම හොයාගෙන නැහැ මොකද්ද කියලා මේක. ඒකේ මෙන්න මේ තැන්වල පේනවා ඉරිඩිසන්ස් එකක්. ඒ කියන්නේ වර්ණාවලියේ තියෙන වර්ණ ගොඩක් එක්කව වෙලා පේනවා මේක ඉරිඩිසන්ස් එකක් බහු වර්ණයක්. එහෙනම් මේ විදිය දෙකක් දැක්කොත් මේ පරිසරය දැක්කොත් ඇතුලේ මේක කොබෝල්ට් බ්ලූ ස්පිනල් එකක්. සබ්ස්ක්‍රයිබ් කරන්න මතක් කරගෙන ලයික් එකක් ෂෙයාර් එකක් දාගෙන කමෙන්ට් එකක් දාන්න කියලා කියමින් අපි ඉදිරියට යනවා. මෙතනට ආවහම මේ බලන්න මෙතන තියෙන මෙන්න මේ ස්පටිකයේ දෙහ අර්ධ වශයෙන් කැපිලා තියෙන්නේ මේ භාගයට කැපිලා. ඒකත් ෆ්ලෝගෝපයිට් කියලා හඳුනාගෙන තියෙනවා මයික්‍රෝ රාමන් ටෙස්ට් එකෙන්. මේ මහෙන්ගි ස්පිනල්ලි ෆ්ලෝගෝපයිට් කියන එක වාර්තා වෙච්ච පළවෙනි අවස්ථාව මේ. මහෙන්ගි ස්පිනල් ටැන්සානියා වල ෆ්ලෝගෝපයිට් ඉන්ක්ලූෂන් එකක් වාර්තා වෙච්ච පළවෙනි අවස්ථාව තමයි මේ. මේක ලයිටින් කන්ඩිෂන් එක ක්‍රොස් පෝලාස් හරස් ද්‍රව සහ ආලෝක ක්ෂේත්‍ර කියන ලයිටින් කන්ඩිෂන් දෙක යටතේ ගත්තාම තමයි මේක ලැබිලා තියෙන්නේ. මෙතනට ගියාම අරකම වෙන නිරීක්ෂණයක් මෙතන තියෙනවා.
මොකද ලයිටින් කන්ඩිෂන් එක ක්‍රොස් පෝලාර් සහ ලයිට් ෆීල්ඩ් ආලෝක ක්ෂේත්‍ර. ඉස්සෙල්ලා තිබුණේ ඒත් ඒකමයි ලයිට් ෆීල්ඩ් සහ ක්‍රොස් පෝලාර්ස්. දැන් තියෙන්නේ ඒ ආලෝක ක්ෂේත්‍ර දෙකමයි ලයිටින් කන්ඩිෂන් දෙකමයි මහෙන්ගේ ස්පිනල් එකක් ටැන්සානියා වල මේ කුඩා ඇතුළත් කිරීමේ මේක භාගයට කැපිලා වගේ පේනවා. ඒක ෆ්ලෝගෝපයිට්. මේ ෆ්ලෝගෝපයිට් එකක් ඉස්සල්ලාම ස්පිනල් වල වාර්තා වෙච්ච පළවෙනි අවස්ථාව තමයි මේ. අපි යන් ඉදිරියට. ඊළඟට අපි 113 වෙනි පාඩමේ හම්බ වෙනවා. තවමත් subscribe කරලා නැත්නම් එය bell icon එකත් එක්ක subscribe කරලා click කරලා ඉදිරියට යන්. කමෙන්ට් එකක් දැමීමට තරම් කාරුණික වන්න. ඔබගේ කමෙන්ට් මගේ සේවය තව උප්ටම් වාවි. සෑම විටම lesson number එක follow කරන්න. ඔබට ජය. එහෙනම් අපි ඊළඟ 113 වෙනි පාඩමේදී හමු වෙනකම් මම